මේ ළමයාට ගෙදර වැඩට එක් කරන් ආවේ. පොඩි දරුවෙක් නේද? පොඩි වුණාට ගෙදර දොර වැඩ ඕනම එකක් මේ දරුවට පුළුවන්. නේද දුව? ඉස්කෝලේ එහෙමත් යනවා ඇති නේද? ඔව් හත වසරේ මේ ආන්ටි යවනවා කිව්වා. යවයි යවයි. ඒකනේ මං වික්ටර් මාමට කිව්වේ. අනේ මේ කට වහගෙන මෙතනින් පලයන් බයි යන්න. මොකද්ද මේ ළමයාගේ නම? යශෝධරා ඒකනායක. මං ඔය ළමයාට යසා කියලා කතා කරන්නම්. ආන්ටි. ආන්ටි? නෝනා කියපන් බං. මගේ නම බෙන්ජමින්. හැමෝම මට කියන්නේ බෙන්ජා කියලා. මේ බෙන්ජා ගිහින් තේ දෙකක් හදාගෙන එනවා. නෝනට තීද ප්ලේන් ටීද ඕන? සීනි අඩුවෙන්ද වැඩියෙන්ද? මට නෙමෙයි මෝඩයෝ මේ දෙන්නට. ගිහින් තේ දෙකක් අරන් එනවා.